ඉතින් මේ වෙනකොට ලෝකෙ ගොඩක් දෙනෙක් අවධානය යොමු වෙලා තියෙන ඒ වගේම වැඩිම ඩවුන්ලෝඩ්ස් ප්‍රමාණයක් වීගෙන යන ඇප් එක තමයි Threads කියන්නේ. ඉතින් මේ Threads ඇප් එක හඳුන්වලා දීලා තියෙන Instagram, Facebook, WhatsApp වගේ අයිති Meta කම්පැනි එකටම තමයි. ඉතින් මේ විදිහට Threads ඇප් එකක් නිර්මාණය වෙන්න ප්‍රධානම හේතුව තමයි Elon Musk සහ Facebook ආයතනයේ නිර්මාතෘ Mark Zuckerberg අතර ඇති වුණු යම්කිසි මතභේදාත්මක ගැටලුව. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Elon Musk මීට කාලයකට කලින් Twitter කම්පැනි එක මිලදී ගත්තා. ඊට පස්සේ එයා මේකට සමහර වෙනස්කම් කරා, එක දේවල් කරා. ඉතින් ඒක සමහර Twitter පරිශීලකයන්ට එච්චර හරි ගියේ නැහැ. ඉතින් ඒගොල්ලෝ මෙන්න මේ ඇප් එක අතාරින්න තීරණය කරා. අන්න ඒකේ වාසිය මෙන්න මේ මාක් සකර්බර්ග් අරගෙන එයාගේම ඇප් එක මෙන්න මේ Twitter වගේම ඒකේ හරියටම Twitter එකේ කොපියක් කිව්වොත් මේක නිවැරදි. ඉතින් ඒ විදිහට මෙන්න මේ Threads කියන එක අලුතෙන් මෙන්න මේ විදිහට රිලීස් කරා. ඉතින් මේ Threads app එක ගියොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් විශේෂයෙන්ම ගොඩක් ටෙක්ස්ට් බේස් වෙලා තමයි මෙන්න මේ app එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඕගලන්ට ටෙක්ස්ට් 500ක් වගේ දාන්න පුළුවන්. ඒ වගේ ෆොටෝස්, වීඩියෝස් ෂෙයා කරන්න පුළුවන්. ලින්ක්ස් වගේ දේවලුත් මේකේ දාන්න පුළුවන්. ඉතින් Twitter එක වගේම කියන්න පුළුවන්. ඉතින් මේක ඔයගලන්ට සෙටප් කරගන්න නම් ඔයගලන්ට මුලින්ම Play Store එකෙන් Threads කියලා සර්ච් කරලා මෙන්න මේ app එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේ ඩවුන්ලෝඩ් කරගත්ත app එකට ගියාට පස්සේ ඔයගලන්ට මුලින්ම මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් මේ ඔයා පාවිච්චි කරන ෆෝන් එකට Instagram account එකක් link කරලා තියෙනවා නම් ඔටෝම මේක link කරන්නද කියලා මෙතනින් අහලා තියෙනවා. ඉතින් දැනට තාම මේක Instagram තියෙන අයට විතරයි use කරන්න පුළුවන් account එකක් හදාගන්න පුළුවන්. හැබැයි ඉස්සරහට අපි හිතමු මේක updates වලින් Facebook account එකෙන් උනත් log වෙන්න ඉඩ දෙයි කියලා. ඉතින් මෙතනදී Instagram එකෙන් මේක login වුණාට පස්සේ ඕගොල්ලන්ගේ profile එක create කරගන්න යනවා. ඉතින් මෙතනදී profile එක ඔයගොල්ලන්ට කැමති දේ type කරගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට Instagram එකේ තියෙන profile එක මේ විදිහට import කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් අහනවා මෙතනදී මේක public profile එකක්ද? ඒ වගේම private profile එකක්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ කැමති මේකදී public නම් ඒක එහෙම create කරලා ඔයගොල්ලන් next දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ Instagram එකේ ඔයා follow කරන මේ විදිහට followers list එක පෙන්නනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මෙතනදීම ඔයගොල්ලන්ට මේක ඔක්කොම follow කරන්න පුළුවන්. එහෙම කරන්න කැමති නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මුලින්ම මේක skip කරලා දාන්න. ඉතින් මේක skip කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට අලුත් app එකට join වෙන්න. ඉතින් මේකදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පල්ලෙහාන් tabs කීපයක් තියෙනවා. ඉතින් මෙතනදී පල්ලෙහාන් තියෙන පළවෙනි tab එක තමයි home tab එක. ඉතින් ඒකදී ඔයගොල්ලෝ අනෙත් අය follow කරන කට්ටිය එහෙම නැත්නම් ලෝකේ අනෙත් අය දාන threads මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඊට පස්සේ අපිට search කරන tab එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට වෙනත් කෙනෙක්ගේ profile එක මේ විදිහට search කරලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඊළඟට අපිට threads දාන්න ටැබ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේකදී ඔයගොල්ලෝ අවශ්‍ය thread එක ඔයගොල්ලෝ type කරන දේ type කරලා ඒ වගේම ඔයගොල්ලන්ට attach කරන්න තියෙන ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි එතනක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් link එකක් උනත් මේ විදිහට මෙතනදී attach කරලා ඔයගොල්ලන්ට share කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඊට පස්සේ අපිට activities එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට දාන ඊට පස්සේ reply like වගේ දේවල් ගොඩක් මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි අපේ profile එකත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි දාපු threads ඒ වගේම replies වගේ දේවල් මෙන්න මේ අපේ profile එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් සරලවම කිව්වොත් මේක සම්පූර්ණ Twitter එකට සමාන app එකක්. ඉතින් Twitter වලට වඩා හැබැයි මේක ප්‍රසිද්ධ වෙයි කියලා හිතා ගන්න පුළුවන්. මොකද මේ වෙනකොටත් මේක මිලියන 10කටත් වඩා users-ලා download කරලා තියෙනවා. ඉතින් දැනට Twitter පාවිච්චි කරන අයට වඩා ගොඩක් වැඩි ප්‍රමාණයක් මෙන්න මේ Threads කියන app එක පාවිච්චි කරයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. මොකද Meta කම්පැනි එකෙන් රිලීස් කරන හැම app එකක්ම සාමාන්‍යයෙන් 1 බිලියන් වලට වඩා මේ වෙද්දී use කරනවා. ඉතින් ඒ හින්දා මේකත් සමහරට ගොඩක් downloads ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයා දැනටමත් Instagram account එකක් use කරනවා නම් මෙන්න මේ Threads කියන app එකක් download කරලා ඔයත් use කරලා බලන්න. ඉතින් ඇත්තටම Twitter පාවිච්චි කරන්නේ නැති අයට Twitter වගේම ගොඩක් හොඳ app එකක් තමයි මෙන්න මේ Threads කියන්නේ. ඉතින් සමහරට මේක ඉස්සරහ update වලින් තව ගොඩක් features මේකට add වෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ මට කතා කරන්න ඕනේ මෙන්න මේ app එක ඔයාලා install කරගෙන setup කරගන්නේ කොහොමද? ඒ වගේම මේක app එක මොකක්ද වගේ දේවල් තමයි. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න. ඔයා තාමත් unlimited LK channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම Instagram එකේ මාව follow කරන්න. ඔන්න දැන් Threads එකෙත් මාව follow කරන්න එනවා. ඒ වගේම short videos බලන්න ඕන TikTok එකේ මාව follow කරන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.